සුබ දවසක් කියලා අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලා පිළිගන්නවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ටෙක්නිකල් 10 YouTube channel එකත් සමග අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් ඉන්නේ කොහොමද thumbnail එකක් ඔයාලගේ මොබයිල් එකෙන් ඔයාලා වීඩියෝ අප්ලෝඩ් කරනවා නම් ඒකටම සුපිරිම ඇප් එකක් පිළිබඳව තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරන් ඉන්නේ. කොහොමද මේ දේවල් කරන්නේ, ඔයාලා කොහොමද නිවැරදිව thumbnail එකක් සකස් කරගන්නේ කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා like කරන්න, comment කරන්න, ඔයාලගේ යාළුවන්ට share කරන්න, ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. හැමදාම ඔයාලා මගේ අලුත්ම වීඩියෝ ළඟටම ගෙන්න ගන්න. අපි බලමු කොහොමද මේ සුපිරි ඇප් එකෙන් thumbnail එකක් නිවැරදිව හදාගන්නේ, මොනවද මේකේ තියෙන වැඩ කැලි කියලා තමයි අද මේ වීඩියෝ එක පුරාවටම කතා කරන්නේ. එහෙනම් වීඩියෝ එකට යමු. ඔයාලා පළමුවෙන් මේ thumbnail maker එක ඔයාලගේ මොබයිල් එකට ඩවුන්ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ thumbnail maker එකක් තමයි ඔයාලගේ මොබයිල් එකේ ඩිස්ප්ලේ වෙන්නේ. පළවෙනිම ඔයාලා මේ විදිහට ඕපන් කරලා ඔයාලට පේනවා ඇති create කියලා option එක. එතන යන්න create කියලා option එක ක්ලික් කරන්න. ඒ වගේම ඔයාලට තවත් එක දෙයක් කියන්න කැමතිම ඔයාලගේ මොබයිල් එකෙන් ඔයාලා කරන editing එකේ ගොඩක් වැදගත් එක. මොකද ඔයාලට කම්පියුටර් එකක් නැත්තම් ඔයාලට ඒ වගේම ගොඩක් දේවල් මේ ඇප්ලිකේෂන් එකෙන් ඔයාලට කරන්න පුළුවන්. ඒක තමයි ලොකුම දේ. ඔයාලා මේ විදිහට පළමුවෙන්ම create කියලා option එක ක්ලික් කරලා මේ ads එක නවත්ත ගන්න මේ විදිහට ඔයාලා ඔයාලට පහළට එනකොට මෙතන තියෙන thumbnail කියලා option එකක්, ඒ වගේම tablet display, cover photo එකක් වුණත් හදාගන්න පුළුවන් ඔයාලගේ YouTube එකට. මේ thumbnail කියලා ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන එනවා background color එක දෙන්න පුළුවන්. ඔයාලට black background color එකක් දෙනවා නම් ඔයාලා පළමුවෙන්ම වලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන option එක ක්ලික් කරන්න. මෙතනින් ඔයාලට ඕන color එකක් select කරගන්න පුළුවන්. මේ ආකාරයට ඔයාලට පෙන්වන්නම්. මේ ආකාරයට ඔයාලට feature එක set කරගන්න ඕන. ඔයාලට මෙතන තියෙනවා ගොඩක් options. feature travel වලට සම්බන්ධ කෙනෙක් නම් travel වලට සම්බන්ධ දේවල්, ඒ වගේම birthday editing එක කරනවා නම් ඒ වගේ මේකක් ගොඩක් මේ විදිහට පහළට යන්න වලට පෙන්වනවා. මේ වගේ එක මම select කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මේ screen එකට 16:9 කියලා අනිවාර්යයෙන්ම දෙන්න ඔයාලා. ඒ වගේම මේකේ size එක ක්ලික් කරන්න පුළුවන් පොඩ්ඩක්. මෙතනින් එහාට මෙහාට කරනවා නම් මේ size එක වලට පේනවා ඇති. අඩු වැඩි කරගන්න පුළුවන් වලට. මම ඒවට 50 කියලා තමයි මේව කරන්නේ. මේ විදිහට මේක ඕකේ කරන්න. ඔයාලට පේනවා ඇති. මේ වගේ ඩිස්ප්ලේ එකක් තමයි පෙන්වන්නේ. ඔයාලට මෙතන තියෙන ටෙක්ස්ට් කියලා ඔයාලට පේනදි පහළින් තියෙන ටෙක්ස්ට් කියලා. ඒක ක්ලික් කරන්න මේ ආකාරයට. ක්ලික් කරලා පස්සේ මොනවා හරි ඔයාලා ෆ්‍රන්ට්, ඒ කියන්නේ මොනවා හරි අකුරු රයිට් කරන්න පුළුවන්. මම මේ විදිහට
ඔයාලට රයිට් කරලා පෙන්නන්න. මේ විදියට ඔයාලට ඔයාලගේ ෆ්‍රන්ට් හදාගන්න පුළුවන්, අකුරු ටයිප් කරන්න පුළුවන්. ඒ වගේම මෙතනින් එන ඔප්ෂන්ස් ඔයාලට පෙන්නන්නම්. මේ ෆ්‍රන්ට් එක control කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ෆ්‍රන්ට් කියන මෙතන ඔප්ෂන් එකක් තියෙනවා. ඔයාලා මේ ලියන අකුරු කලර් එක වෙනස් කරගන්න පුළුවන්. quality එක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම shadow එක මේ විදියට මෙතන ඔප්ෂන් රාශියක් වලට එනවා. background එක වෙනස් කරන්න පුළුවන්. මේ විදියට ඔයාලට ඔප්ෂන් ගොඩක් එනවා. මම මේ ෆ්‍රන්ට් එක ඔයාලට පේනවා ඇති. මම සයිස් එක වෙනස් කරගන්න. මට කැමති ආකාරයට මේ විදිහට හදාගන්න. ඒ වගේම ෆ්‍රන්ට් එක වලට සයිස් එක වෙනස් කරන්න ඕන නම් ඔයාලා පළවෙනිම කරන්න තියෙන්නේ ෆ්‍රන්ට් කියලා ඔප්ෂන් එක ක්ලික් කරලා මේ විදිහට ඔයාලට කැමති අකුරු සයිස් එක මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම කලර් එක වෙනස් කරන කලර් කියලා ස්පේස් ක්ලික් කරලා ඔයාලට මේ විදිහට හදන්න පුළුවන්. මේ ආකාරයට තමයි ඔයාලා වෙනස් කරගන්නේ. මේ විදිහට මම ඊට පස්සේ දැන් ඕකේ එකට යනවා. මේ විදිහ තමයි. ඒ වගේම ඔයාලා කොහොමද මම මේ ගැන කතා කරන්නේ? ඔයාලා කොහොමද ඉමේජ් එකක් මේකට ඇඩ් කරගන්නේ කියලා තමයි. ඉමේජ් එකට ඇඩ් කරගන්නවා පළමුවෙන් කරන්න තියෙන දේ තමයි මෙතන පහලින් තියෙනවා ඉමේජ් කියලා ඔප්ෂන් එකක්. මෙන්න මෙතන. ඊට පස්සේ ඔයාලට ගැලරින් ඕන නම් ගැලරින් පුළුවන්. කැමරාව එකෙන් ගන්නවා නම් ඩිරෙක්ට් කැමරා එකෙන් ගන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මෙතන use gallery කියලා එකට ක්ලික් කරලා මෙතනින් ඉමේජ් එකක් සෙට් කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්ත පික්චර් එකක් තමයි මම පෙන්නන්නේ ඔයාලට. මේ විදිහට ඔයාලට පුළුවන් ඉමේජ් එකක් සෙට් කරගන්න. ඔයාලා කැමති ඉමේජ් එකක් උදාහරණයක් වශයෙන් තමයි මේ ඉමේජ් එක සෙට් කරේ. ඒ වගේම ඔයාලට තව මේකට එකතු කරන්න පුළුවන්. ඕනෑම පික්චර් එකක් ඔයාලට එකතු කරන්න පුළුවන්. මේ විදිහට සෙට් කරගන්න පුළුවන් ඔයාලට. මේ ආකාරයට මේ විදිහට තමයි මේ ඔප්ෂන් රාශියත් එක්ක ඔයාලට මෙතන ගොඩක් ඉගෙන ගන්න දේවල් තියෙන අලුතෙන්. ඒ වගේම ස්ටිකර් එකක් වුණත් ඇඩ් කරන්න පුළුවන්. මේ වගේ මෙතන තියෙන ඔයාලට කැමති ගොඩක් ස්ටිකර්ස් මෙතනින් මේ ආකාරයට ට්‍රැවල් එකට සම්බන්ධ දේවල් ඔයාලට සබ්ස්ක්‍රයිබ් වලට සම්බන්ධ දේවල් මේ විදිහට ඔයාලට පේන ස්ටිකර් වුණත් ඔයාලට ඇඩ් කරලා මෙතන ක්ලික් කරලා ගන්න පුළුවන්. මේ විදිහට මේ ආකාරයට වලට මේ සයිස් එක උනත් වලට වෙනස් කරද්දී ඔයාලා මේ හැමදේම කරාට පස්සේ ඔයාලා මේ තම්බ්ලින් එක සකස් කරගත්තට පස්සේ කරන්න තියෙන්නේ ඔයාලා සේව් කියලා බටන් එක ක්ලික් කරන්න ඕන. ඔයාලට පේන විදිහට සේව් කියලා ඔප්ෂන් එක ඔයාලට පේන විදිහට මෙතන දකුණු පැත්තේ
ඉහළින් තියෙනවා. ඒක තමයි ක්ලික් කරලා සේව් කරගන්න ඕන. මම ඔයාලට උදාහරණයක් වශයෙන් තමයි මේක ඉදිරිපත් කළේ. ඔයාලට පුළුවන් මීට වැඩිය ලස්සන ගුණාත්මක භාවයෙන් වැඩි YouTube thumbnail එකක් සකස් කරගන්න. මම මේ අරන් එන වීඩියෝ එක ඒ වගේ මෙතන මම පාවිච්චි කරන ඇප් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට හොසවා ගන්න පුළුවන්. එතනින් ගිහලා ඔයාලා ඩවුන්ලෝඩ් කරලා බලන්න ඔයාලට ඔයාගේ thumbnail එකේ වෙනසක් වෙනවද කියලා, ඒක කොහොමද ඉදිරි කරන්නේ කියලා මම මෙතනින් පෙන්නනවා. ඔයාලට සේව් කරලා පෙන්නනවා මේක. විදියට මෙතන තියෙන ඔප්ෂන් එකෙන් මේ විදියට සේව් වෙනවා. මේ ඔයාලට පේනවා ඇති. බොහොම ස්තුතියි. නැවත ඔයාලා අලුත් වීඩියෝ වලට හැමදාම ළඟට ගෙන්නන්න පුළුවන්. ඔයාලා බෙල් අයිකන් එක ක්ලික් කරලා මගේ channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට හැමදාම අලුත් වීඩියෝ එකකින් හමු වෙන්න පුළුවන්. ස්තුතියි.